ගයිස් කොහොමද? මාර වැස්සක් නේ වැස්සේ අද පාන්දර. සීතලයි බ්‍රෝ. අම්මෝ ගයිස් මේ මොනවද මේ? මං හිතන්නේ මේ සූකිහිරි වගේ ඊ. ගයිස් හැමදාම වගේ මේකත් කාලම් බලමුකෝ. අඩෝ මේ කැලෑවේ අමුතු දේවල් සෙට් වෙන්නේ. ගයිස් ඇයි මේ දේවල් මටම වෙන්නේ? මට මැරිච්ච එවුන්වත් පෙනවා. මොන කරුමයක්ද මේ? අඩෝ මහා සොනොප් පරයෝ, මාව බය ගස්සන්න හදන්න එපා. මාව දැකලා උඹ බය වෙන්න ඕනේ පරයෝ. අඩෝ ගයිස් පුළුවන් කමක් තියෙනවා නම් මේ මගුල් වැට්ටලා යන එකාව හොයලා දීපන්. මට ට්‍රැක් ගිහින් තියෙන්නේ. ගයිස් මොනාද ඒ ජරාව? දන්න කට්ටිය කොමෙන්ට් එකක් දාන්න. මං දැන් පන්සල් යනවා සිල් ගන්න, හෙට හම්බෙමු.